Hi guys, welcome to Shani Vlogs. ඉතින් ආදරෙන් පිළිගන්නවා Shani Vlogs වලට හරියටම අවුරුද්දකින්. ඉතින් මම මේ ඔයගොල්ලන්ට අරන් ගෙන ෂෝට් වීඩියෝ එක හරියටම මම අවුරුද්දකින් ඔයගොල්ලන්ට ගේන්නේ. මොකද මම අවුරුද්දක් පුරාවටම කිසිම වීඩියෝ එකක් අප්ලෝඩ් කරේ නැහැ. ඒක හේතුව තමයි මොකද මගේ ව්ලොග් එක ෆලෝ කරන කට්ටිය දන්නවා හස්බන්ඩ්ගේ තාත්තයි අම්මයි අයියයි ඩුබායි වලට ආව මාත් එක්ක මීට අවුරුදු දෙකකට ඉස්සෙල්ලා. ඊට පස්සේ ගිය අවුරුද්දේ ජූලි මාසේ හස්බන්ඩ්ගේ තාත්තා නැති වුණා ඩුබායි වලදී. ඉතින් එදායින් පස්සේ මං කිසිම වීඩියෝ එකක් අප්ලෝඩ් කරේ නෑ මගේ ව්ලොග් එකට. ඉතින් අද ඉඳන්, ඒ කියන්නේ අදින් පස්සේ ඔයගලන්ට අපේ ගිය අවුරුද්දේ මිස් වෙච්ච හැම වීඩියෝ එකක්ම ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් හැමෝගෙන්ම ආදරෙන් මං ඉල්ලා සිටිනවා මගේ වීඩියෝස් බලන්න, මගේ බ්ලොග් එකේ වෙන දේවල් අද ඉඳන් හෙට ඉඳන් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් එහෙනම් අද ඉඳන් දිගටම මගේ බ්ලොග් එකත් එක්ක බැඳලා ඉන්න. අනිවාර්යයෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. එතකන් හැමෝටම බයි.